ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි HTML CSS JavaScript මේවා use කරන්න කියලා. ඉතින් මේක ගැන පොඩි idea එකක් ගන්න උත්සාහ කරමු. ඉතින් මුලින්ම මම මේ විදිහට Windows run R ගහලා notepad එක මම open කරගන්නවා මේ විදිහට. right. ඊට පස්සේ මම මේ විදිහට පොඩි file එකක් හදා ගන්නවා මෙන්න මෙහෙම notepad එකේම. right. මෙන්න මේ විදිහට notepad එකේම මම මේ විදිහට HTML code ටිකක් add කරගන්නවා HTML tag ටිකක් ඊට පස්සේ මෙතන file ගිහිල්ලා save as කියලා දීලා right save as දීලා මෙන්න මෙතන මගේ path එකට මම save කරලා මේවා අපි step by step කතා කරනවා ඉස්සරහට දැන් අපි idea එකක් ගන්න මේක කරමු right මෙතන මම file name එක දෙනවා index.html කියලා right මේක මම save කරගන්නවා save කරාට පස්සේ all files කියලා දෙන්න ඕනේ. ඒකලා මෙන්න මෙතන path එක දීලා index.html කියලා මම දෙනවා. right ඊට පස්සේ මේක save කරගන්නවා. save කරලා පස්සේ වඩ වෙනවා මෙන්න මේ විදිහට file එකක් open වෙනවා. right ඊට පස්සේ මම මේක open කරගන්නවා අපේ Chrome browser එකෙන්. මෙන්න මේ විදිහට වඩ වෙනවා මෙන්න මේ විදිහේ web page එකක් අපිට open වෙනවා. right ඉතින් මේක අපි මම කලින් කතා කරා වගේ inspect ගිහිල්ලා right inspect ගිහිල්ලා ඔයාලට පේනවා මෙන්න මේ විදිහට coding ටිකක් තියෙනවා right දැන් මේ තමයි අපි ඉන්න web page එක දැන් web page එක ගත්තාම ඔයාලට පේනවා මෙතන HTML කියලා පටන් ගෙන තියෙනවා එතකොට මෙන්න මේ HTML කියන එක ඇතුලේ තමයි හැම දෙයක්ම තියෙන්නේ ඔයාලට පේනවා HTML කියන tag එක උඩට ගියාට පස්සේ මේ ඔක්කොම highlight වෙනවා right head කියන එකට ගියාට පස්සේ කිසිම එකක් highlight වෙන්නේ නැහැ ඔයාලට පේනවා ඇති ඉතින් ඒක ASSET දේවල් කීපයක් මේ විදිහට වඩ බලා ගන්න හම්බ වෙනවා right ඊළඟට වඩ පේනවා body කියලා එකක් තියෙනවා body කියන එක උඩට වෙන මේ විදිහට mouse එක අරන් ගියාම වඩ පේනවා යම් කිසි ප්‍රමාණයක් මේ විදිහට highlight වෙලා පේනවා ඊට පස්සේ header එකට ගියාට පස්සේ බලන්න ඒ අදාළ section එක highlight වෙනවා new bar මේ new කියන එකට ගියාට පස්සේ වඩ පේනවා ඒ section එක highlight වෙනවා මේ වගේ text වශයෙන් මේ විදිහට වාගේ web page එක බෙදිලා තියෙනවට බලා ගන්න පුළුවන්. right. ඉතින් අපි බලමු මේකට පොඩි style ටිකක් add කරලා. ඉතින් මේකට මේ වාට පේන මේ website එකේ බැලුවමට කිසිම ලස්සනක් එහෙම පේන්නේ නැහැ. කිසිම අර සාමාන්‍ය plain text එකක් විතරයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේ website එක ලස්සන කරන වැඩේ කරන්නේ CSS වලින්. ඉතින් ඔයා මෙන්න මේ විදිහට tag එකක් උඩ නැත්නම් මෙන්න මේ වගේ element එකක් උඩ ඔයා click කරාම ඔයාට පේන මෙන්න මේ විදිහට පැත්තකින් style ටිකක් load වෙනවා right මේවා by default එන ඒවා ඉතින් ඔයාලට CSS දැනුමක් ඕනේ නැහැ මේකට වනිකන් ගිහලා ඔයා හිතලා බලන්න දැන් මෙන්න මේ tag එක තියෙන්නේ මෙන්න මේ header එක මේ section එකට ඔයාලට හිතන්න නිකන් වෙන පාටක් දාන්න ඕනේ කියලා background පාටක් මේ ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ විදිහට background color කියලා දීලා ඔයාලට පුළුවන් ඔයා කැමති පාටක් මේ විදිහට add කරගන්න right මෙන්න මෙහෙම නහම වාට මෙතනින් කැමති පාටක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන් right ඔයාලට පේනවා ඇති මේ බලන්න මම මෙතන මේක කෝඩ් එකක් විදිහට දෙන්න පුළුවන් නැත්නම් මෙතන කෙලින්ම red කියලා දීලා red සිලෙක්ට් කරගන්නත් පුළුවන් right ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් කැමති පාටක් මෙතනින් ආයෙ චේන්ජ් කරගන්නත් පුළුවන් ඔයාලට right ඊට පස්සේ මේ ටෙක්ස්ට් එක අපිට සුදු පාට කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට color කියලා ගහලා enter කරලා මෙතන white කියලා ඒ color එක දෙන්න ඔයාලට පේනවා ඇති එතකොට මේ ටෙක්ස්ට් එක සුදු පාට බවට පත් වුණා right ඊට පස්සේ මෙතන ඔයාලට මේක තව මැදට ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට text align center කියන එක ක්ලික් කරාම ඔයාලට පේනවා මේ heading එක මැදට center වුණා right ඊට පස්සේ අපි තුන් මේකේ තව ටිකක් මේ gap එක හදා ගන්න ඕනේ කියලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට padding කියලා දීලා මෙතන 0 කියලා දීලා මෙන්න මේ විදිහට ඔයාලට padding එකක් මේ විදිහට හදා ගන්නත් පුළුවන් right ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයෙන් මෙන්න මේ විදිහට padding එකකුත් දෙන්න පුළුවන් ඊට පස්සේ බලන්න මේ වගේ ලොකු ස්පේස් එකක් මෙයාට ඇඩ් වෙනවා ඊට පස්සේ ආයෙ මම මේ ඊතලෙ උඩ ක්ලික් කරොත් එහම ඔයාලට පේනවා මෙන්න මේ වගේ
අපිට බලා ගන්න හම්බ වෙනවා අපේ කොම්පොනන්ට් එකට අදාළව. right ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන දැන් ගත්තොත් එහෙම අපි තුමු මෙන්න මේක අන්ඩර්ලයින් කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මෙතන අදාළ කොම්පොනන්ට් එක සිලෙක්ට් කරා මෙන්න මෙතන ඔයාලට පුළුවන් text underline offset කියලා දීලා text decoration right text decoration කියලා දීලා මෙන්න මේ විදිහට ඔයාලට underline කියන එක දුන්නොත් මෙන්න මේ වගේ underline කරගන්නත් පුළුවන් right අන්න ඒ වගේ තමයි මෙන්න මේ CSS පාවිච්චි කරලා තමයි මෙන්න මේ වගේ ඔයාගේ වෙබ්සයිට් එක ඔයා හදන page එක ලස්සන කරගන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේකෙම තමයි JavaScript ගන්නෙත්. ඒ කියන්නේ මේකේ දැන් HTML වලින් තමයි මේකේ සැකිල්ල හදාගන්නේ. හරියට අපේ ඇඟේ ඇටකටු වගේ right අපේ මස් වලින් තමයි හැමෙන් තමයි අපිට පාට ගෙනත් දීලා අපිට ලස්ස ගෙනත් දෙලා තියෙන අන්න ඒ වගේ තමයි මෙතන CSS right හරියට අපේ ස්නායු පද්ධතිය වගේ තමයි මෙන්න මේකේ JavaScript වැඩ කරන්නේ අපේ වෙබ්සයිට් එකට පණ දෙන්නේ ඇත්තටම JavaScript වලින් එක එක මේ බටන් ක්ලික් කරාම මෙතෙන් යන්න එහෙම නැත්නම් ඉමේජ් එකක් ගත්තාම ස්ලයිඩ් කරන්න ඉමේජ් එක පොප් අප් කරන්න මෙන්න මේ වගේ වැඩ ඔක්කොම කරන්නේ JavaScript වලින්. අපි පොඩි alert එකක් run කරලා බලමු. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට console එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයා type කරොත් එහෙම alert මේ විදිහට sample alert කියලා ගහලා මෙතන enter කරොත් එමාට පේනවා මෙන්න මේ විදිහට alert එකක් අපිට pop up වෙනවා බලා ගන්න පුළුවන් right. ඉතින් මෙන්න මේ වගේ තමයි JavaScript වලින් වැඩ කරන්නේ. JavaScript වලින් තමයි මෙන්න මේ වගේ දේවල් කරන්නේ right. ඉතින් ඕක තමයි ඉතින් මේකේ සැකිල්ලක් විදිහට ගත්තොත් මේකේ overall structure එක ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න ඇති කියලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න වගේ sample plain text එකක් හදාගන්න. ඔයාලට පුළුවන් ChatGPT එකට ගිහිල්ලා මෙන්න මේ වගේ plain HTML code for website කියලා ගහලා මෙන්න මේ වගේ code එක generate කරගෙන මේක copy කරගෙන අලුත් text file එකක් අපි මම කලින් කිව්වා වගේ හදාගෙන මෙන්න මේ වගේ හදාගෙන මේකට paste කරලා මේ file එක HTML විදිහට save කරලා මෙන්න මේ වගේ page එකක් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ browser එකකින් open කරගත්තාම ඔයාලට පුළුවන් ඔයාගේ හිතේ හැටියට කැමති විදිහකට මෙන්න මේ විදිහට front end එකේ ඉඳන් පොඩක් styles ඔයා දාලා බලන්න. මෙන්න මේවා වෙනස් කරලා බලන්න. එතකොට ඔයාටම ඉගෙන ගන්න පුළුවන් මේවා කොහොමද කරන්න කියලා. ඉතින් තවත් ඔයාට CSS ගැන ඉගෙන ගන්න ඕන නම් මෙන්න මේ විදිහට ගිහිල්ලා CSS tutorials කියලා ගවුවාම පළවෙනියට වෙන්නේ W3 school එක. ඉතින් මේකේ ඔයාට ගිහිල්ලා CSS ඕන තරම් ඉගෙන ගන්න පුළුවන් අවස්ථාව මෙන්න මේ වෙබ්සයිට් එක කරා හම්බ වෙනවා. right. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට try කරන්න පුළුවන්. මෙතන ඔයාලට මේකෙන් try yourself කියන එක click කරාම මෙන්න මේ විදිහට open වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙතන මේ දැන් මෙයා කරලා තියෙන්නේ background color. ඉතින් මේ හැමදේම අපි ඉස්සරහට කතා කරනවා. එතකන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේවා practice කරන්න මේවා try කරලා බලන්න.